ඔයාව ආයුබෝවන් කියලා ඉවර ගන්නවා අද ටෙක් ඇන්ඩ් ගේමින් YouTube channel එකට. අද මම ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ ඔන්ලයින් ක්ලාස් වලට නැතුවම බැරි Zoom software එක හරියට ඩවුන්ලෝඩ් කරගන්න හැටි. එහෙනම් යාළුවනේ අද අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඕගොල්ලන්ට මේ පේන්න තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරද Zoom software එක. මේක ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් එක මම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මේ ලින්ක් එක ක්ලික් කරලා ගිහලා මේ software එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒකේ 64 bit එකක් තියෙනවා 32 bit එකක් තියෙනවා. ඔයාගේ කම්පියුටර් එකට ගැලපෙන bit එක තෝරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඕගොල්ලෝ ඒක බලන්න දන්නේ නැත්නම් ඕගොල්ලෝ යන්න ඕගොල්ලෝගේ settings වලට ගිහිල්ලා මේකේ ඕගොල්ලෝගේ තියෙනවා ඕගොල්ලෝගේ සිස්ටම් වලට ආපුවම ඕගොල්ලෝගේ යට තියෙනවා about කියලා එකක්. එන්න about වලට යන්න. හරි. ඒක මෙතන තියෙනවා system type කියලා. ඒකේ මෙතන බලන්න ඕගොල්ලෝ 64 bit තියෙන්නේ. ඒකේ 64 bit එක තමයි ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඔයගොල්ලන්ගේ 32 bit නම් 32 bit කියලා තියෙනවා යාළුවනේ. හරි. ඒකෙන් ඔයගොල්ලෝ bit එක බලාගෙන ඔයගොල්ලන්ට හරියන bit එකට ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ. හරි. මේක ඩවුන්ලෝඩ් කරන්න ඔයගොල්ලෝ මේකට ඩබල් ක්ලික් කරන්න යාළුවනේ. ඊට මේ වගේ මේකක් આવොත් මේ මෙතනින් run කියන command එක දෙන්න. හරි අපිට බලා ගන්න මේ zoom installer කියලා install වෙන මේක පටන් ගන්නවා. අපි ටිකක් වෙලා බලාගෙන මේ install වෙන එක. හරි අපේ zoom software එක download කරලා තින්නේ ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතෙන් වැටෙනවා පොඩි pop up එකක් කියලා තියෙනවා the installation was successfully කියලා. මෙතන ඔයගොල්ලෝගේ version එකක් පෙන්නනවා. ඔයගොල්ලෝ මේක ටිකක් දාපු දවස්වල නෙවෙයි නම් බලන්න මේක version එක ටිකක් අලුත් වෙලා තියෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් done කියලා බටන් එක දෙන්න. මෙතනින් ඔයගොල්ලන්ට meeting එකට join වෙන්න ඕන. ඒ කියන්නේ zoom class එකට ඔයගොල්ලන්ට join වෙන්න ඕන නම් මෙතනින් join meeting කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන meeting ID personal link name. ඒ කියන්නේ ඔයගොල්ලෝ link එකක් එවුවොත් ඒ link එක click කරලා යන්නත් පුළුවන්. නැත්නම් මේකේ meeting එකේ තියෙන ID එක අන්න ID එක මෙතනින් type කරන්න පුළුවන්. සාමාන්‍ය ඉලක්කම් ටිකක් එන්නේ. මම ඉලක්කම් ටිකක් ගහන්නම්කෝ. ඊට පස්සේ ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලගේ නම දෙන්න පුළුවන්. ඊළඟ නම. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් බලන්න පුළුවන් තියෙන option දෙකක් තියලා මේක don't connect to audio. ඒ කියන්නේ audio එක connect කරන්න දෙපා කියලා තියෙනවා. මේක connect කරන්න එපා හින්දා මම දැනට මුකුත් දාන්නේ නැහැ. connect කරන්න ඕන නම් මේක දාන්න. ඊට පස්සේ මෙතන turn off my video. ඒකෙන් ඔයගොල්ලෝගේ වීඩියෝ එක off කරන්නයි on කරන්නයි. හරිද? ඒක දීලා මෙතන join දෙන්න. ඊට පස්සේ අපිට බලන්න නම් connecting කියලා. මේක දෙද්දි ඔයගොල්ලෝ මතක් කරලා ඔයගොල්ලන් connection එක on කරලා තියාගන්න. ඒක කරන්න මෙතන connection තියෙන එකට ගිහිල්ලා මෙතන wifi හරි මොකක් හරි ඔයගොල්ලන් connection එක මෙතන on දෙන්න. එතකොට අපිට බලන්න පුළුවන් අපේ connection එක connect වෙනවා මේකට. හරි මගේ දැන් connect වුණා. මම හිතන්නේ මේ වෙලාවේ මේ Zoom class එකත් එක්ක මේ connecting කියලා ගිහලා ඊට පස්සේ උන passcode එකක් ඉල්ලයි. ඊට පස්සේ මේ තියෙන්නේ invalid meeting ID. ඒ කියන්නේ මම ගහුව එක වැරදි මම නිකන් දැනට ගහුවේ. ඊට පස්සේ එතනින් ඔයගොල්ලෝ passcode එකක් ගහලා ඔයගොල්ලන්ට Zoom meeting එකට join වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් sign in කියලා sign up කියලා එකක් තියෙනවා. ඔයගොල්ලන්ට Zoom account එකක් තියෙනවා නම් මේකේ sign up වෙන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලෝ මේක හදා ගන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට Google එකට ගිහලා Zoom website එකට ගිහලා login create account දීලා ඔයගොල්ලන්ට ඒක හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒක ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඒකට වීඩියෝ එකක් ගෙනල්ලා දෙන්න යාළුවනේ. හරි යාළුවනේ. අදට මම ගෙනාපු වීඩියෝ මෙතනින් ඉවර කරනවා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න යාළුවනේ. ඒ වගේම මොකක් හරි වීඩියෝ එකේ අඩුවක් දැකලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න තමුද කරන්න එපා. මතක් කළා
මේ channel එකට like එකක් දාලා තව කෙනෙක්ට දැනගන්න share කරන්න. එහෙනම් යාළුවනේ අද මම ගිහින් යන්න කලින් කියන්න ඕනේ ඔයගොල්ලෝ මේක මෙතන පෙන්වෙන්නේ නැත්නම් මෙතනින් අපිට පුළුවන් pin to star කියලා තියෙනවා නැත්නම් pin to taskbar කියලා තියෙනවා. ඔයගොල්ලෝ star එක වුණා ඒ කියන්නේ මෙතන Windows button එක ඔබවම මේන්නේ. මෙන්න මෙතෙන්ට ඔයගොල්ලන්ට pin කරන්න පුළුවන් ඒක. ඒක pin කරන්න නම් ඔයගොල්ලන්ට මෙතන search එක ගිහිල්ලා zoom කියලා search කරන්න. ඊට පස්සේ මෙතන එනවා pin to star කියලා. ඒක මම දෙන්න. දැන් මේ යටින් පොඩි pop up එකක් බලනවා pin to star කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන taskbar එකට යම මෙතන යට තියෙන bar එකට තමයි එන්නේ අපි. හරි. අපිට බලන්න අපේ zoom මේක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. හරියටම මම දැන් මෙතන install කරගත්ත මේක delete කරනවා. හරි delete කරා. දැන් Windows button එකට ගිහිල්ලා බලුවොත් මේ බලන්න අපිට zoom මේක හරි යාළුවනේ අදට මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඕගොල්ලන්ට සුබ දවසක්. Hold me close till I get up. Time is barely on our side.